ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියද මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම දුමින්ද ලක්මාල් අදත් ප්‍රථමයෙන් අවධානය යොමු වන්නේ දවසේ ප්‍රවෘත්ති සිරස්තල වෙත ගිනිගත් MT New Diamond නෞකාවේ හානි වී ඇති අභ්‍යන්තර නල පද්ධතියකින් දැවි තෙල් මුහුදු ජලයට මිශ්‍ර වෙයි හානිය වළක්වා ගැනීමට නාවික හමුදාව කටයුතු කරයි ජනපති අටමස්ථානීය වැඳ ආශිර්වාද ලබා ගනී පාතාලයට බය නම් මේ තනතුරු වල ඉන්නේ නැහැ ආරක්ෂක ලේකම් මහනුවර දී කියයි එක්සත් ජාතික පක්ෂය බාර ගන්න වජිරටත් ඇරයුම් නියමිත වේලාවට පෙර විවෘත කළ රාතැබෑරුමක් පොලිසිය වටලයි රාබොන්න ආ 11 දෙනෙකුත් පොලිස් අත්අඩංගුවට සකපෝරුවටත් හොරෙන් වියකී යන රජරට කුබල් කර්මාන්තය අෆ්ගනිස්තානයේ සහ දැන් දේශීය පුවත් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊ පස්වර්වේ අනුරාධපුරයේ අටම ස්ථානයේ වැඳ පුදා ගනිමින් ආශිර්වාද ලබා ගත්තා ඊයේ පසුරුවේ අනුරාධපුරයට ගිය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අටම ස්ථානාධිපති පූජ්‍ය පල්ලේගම සිරිනිවාස නායක හිමියන් බැහැදක පිළිසඳර කනගත වුණා ජයශ්‍රී මහබෝධින් වහන්සේ අභියස ආගමික වතාවත් වල නිරත වූ ජනාධිපතිවරයා රැස්ව සිටි ජනතාවගෙන් තොරතුරු විමසා සිටියා इनतु ऐतिहासिक रुअणवेली महसाई विहाराधिपति पूज्य पल्लेगम हेमरत्न नायक हिमियां समक केटी पिलसंदरक निरतवो जनाधिपति वरया रुअणवेली महसाई रदुन वेद आशीर्वाद लभागत्ता पुदुबेमिहि रस्वसिटी जनताव समकद जनाधिपति वरया सुहद पिलसंदरक निरतवना ජනාධිපතිවරයා ජේතවන විහාරාධිකාරී පූජ්‍ය හල්මිල්ලෑවේ රතනපාල හිමියන් බැහැදක ආශිර්වාද ලබාගෙන ආගමික වතාවත්වල නිරත වුණා. ජේතවන විහාරයේ සංරක්ෂණ කටයුතු කෙරෙහිද එහිදී ජනාධිපතිවරයාගේ අවධානය යොමු වුණා. පාතාලයට බියෙන් තමන් ආරක්ෂක ලේකම් ධුරේ කටයුතු නොකරන බව විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතා පවසනවා. ඒ බෝගම්බර බන්ධනාගාරයේ නිරීක්ෂණ චාරිකාවකට එක්වීමෙන් आरक्षक लेखाम विश्रामिक मेजर जनरल कमल गुणरत्न महता दैनट वसादमा एति महानूर बोगंबर बंधनागारे अदपेरवरुवे निरीक्षण चारिकावक निरतवुना අතරම බන්ධනාගාරවල සෙනඟ කියන්නේ ස්ට්‍රෙන්ත් එක වැඩි වෙලා තියෙනවා මොකද පොලිස් පරීක්ෂණ පොලිස් වැටලීම් විශේෂයෙන්ම මත්ද්‍රව්‍ය වලට එරෙහි පොලිස් වැටලීම් රාශියක් සිදු වෙනවා මේ දවස්වල. ඉතින් අපේ රටේ මේ කුඩු වදුර බොහොම දරුණු විදියට පැතිරිලා ගිහින් තියෙනවා. අපි බැලුවොත් එහෙම බස්නාහිර පළාතෙන් සෑහෙන ප්‍රමාණයක් මේ අහුවෙනවා. නමුත් වැලිකඩ වගේ බන්ධනාගාරවල ඉන්න ප්‍රමාණය හුඟක් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා ඒ අයට අපහසුතාවයට පත් වෙනවා. ඉතින් මෙතන ඉඩ තියෙන ඒරියා එකට අතන වැඩිපුර ඉන්න කට්ටිය යම් කිසි කාල සීමාවකට දාන්න බලන්න තමයි අද මෙහි ආවේ. මේ වෙන විට ඔබතුමා ඇතුළු නිලධාරීන්ට පාතාලයෙන් ජීවිත පරජණ ඉල්ලලා තියෙනවා. මේ තත්ත්වය ඔබතුමා කොහොමද දකින්නේ? ඕවට බය නම් අපි මේ වෙයි ඉන්නේ. සමහර මිනිස්සු කරන්න බැරි දේවල් ගැනත් කතා කරනවා. ඉතින් ඒකින්ද ඕවට බය නම් මේ තනතුරු බාර අරගෙන අපිට වැඩ කරන්න බෑ. අපි ඕවට බය නැහැ. අපේ රටේ ජනතාවට නිදහස ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් උදා කරන්න කරන්න අවශ්‍ය දේවල් ඔක්කොම අපි කරනවා. ඕවට බය වෙලා පැත්තකට වෙලා ඉන්නේ. එහෙම වුණොත් මේ රටේ රටට අනාගතයක් නැහැ. ඉරකරුවන් පිරිසක් මේ වෙන විට ආහාර වර්ජනයක නිරත වෙනවා. උන්ගේ ඉල්ලීම ගැත් දිනාද? මට ඒ ගැන කියන්න තියෙන්නේ මෙච්චරයි. ඔය වර්ජනයට ගිහිල්ලා ඉන්න කාරෝ කොටස තමයි මේ රටේ ඉන්න ලොකුම අපරාධකාරයෝ ටික. ඉතින් ඉල්ලීම් අපිට ඉෂ්ට කරන්න පුළුවන් ඉල්ලීම්. නමුත් අසාධාරණ ඉල්ලීම් අපිට ඉෂ්ට කරන්න බෑ. ඇත්තටම ඒ අය නීතිඥවරු මහත්වරුන් එනුණු සටන් කරනවා. ඒ කියන්නේ නීතිඥ මහත්වරුන්ව චෙක් කරන්න නැතුව ඇතුළට ගන්න කියලා ඉල්ලීමක් තියෙනවා. ඒ අයට වැඩක් නෑ ඒක. මම බූස්ස හිරගෙදර ඇතුළට යනවා නම් මාවත් චෙක් කරන්න කියලා මම බන්ධනාගාරයේ නිලධාරී මහත්වරුන්ට කියලා දෙනවා නම් මම ආරක්ෂක ලේකම්. මාවත් චෙක් කරනවා නම් ඒ අය චෙක් කරන කර ඉන්න හේතුවක් නෑ. ඒක ඇවිල්ලා මැක්සිමම් සිකියුරිටි ප්‍රිසන් එක එහෙම නැත්නම් අදි ආරක්ෂිත හිරගෙදර ඒකට යන ඕනම කෙනෙක්ව බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් වරයා පවා එතනදි චෙක් කළා තමයි ඇතුළට ගන්නෙ. ඔය උපවාසය ගැන මට කියන්න තියෙන මෙච්චරයි. අපේ රටේ මාරාන්තික උපවාසයක් කරායලා කියලා මියගිය එකම පුද්ගලයා තිලීපන් පමණයි. තිලීපනුත් මියගිය උපවාසය නෙමෙයි තිලීපන් ලෙඩෙක්. ඒක නිසා ප්‍රභාකරන් මේ කාලේ කිව්වා යාට උපවාසයට යන්න කියලා. ඒ අරෙන් අනික් ඔය මාරාන්තික උපවාස කරපු හැම කෙනෙක්ම වගේ දවස් දෙකක් තුනක් යනකොට බඩගින්න වැඩි වෙනකොට මොකක් හරි හේතුවක් අරගෙන කවුරු හරි දෙන
ෆෘට් ජූස් එකක් බීලා නැත්නම් තැමිලි වතුර වීදුරුවක් දිබිලා නැකිනවා. ඉතින් මෙතනත් ඒ වගේ තමයි. දැන් ඒ උපවාසයට ගිය කට්ටියගෙන් මං හිතන්නේ 20 ගානක් දැන් කෑම කන්න පටන් අරන් තියෙනවා. ඉතින් අනික් කට්ටිය තව ටිකක් බඩගින්න උඩ කෑම කන්න පටන් ගන්නේ. ඒක එච්චර සැලකිය යුත්තක් නෙමේ. ඒ අයට කෑම තියෙනවා. නොකා ඉන්න එක තමයි ප්‍රශ්නේ. බන්ධනාගාර නිලධාරීන් ඒ අයට කියනවා කන්න කියලා. ඒ තාම කීප දෙනෙක් ඉන්නවා නෑ අපි කන්නේ නෑ කියලා. හව හෙට අනිද්දානට ඒ අය එකයි. ඒක ඉඳගේ ප්‍රශ්නයක් නෑ. පොලිසිය විසින් රටවටා සිදු කළ මෙහෙයුම් කිහිපයක් දැන් සියඹලාණ්ඩුව සහ දොඹගහවෙල යන ප්‍රදේශවල පාසල් සිසුන් සහ තරුණ පිරිස් ඉලක්ක කරගෙනමින් සිදු කරගෙන ගිය මද්රව්‍ය ජාවාරමක් වැටලීමට සියඹලාණ්ඩුව පොලිසිය සමත්ව තිබෙනවා. එෙහිදී වැටලීම සිදු කරන අවස්ථාවේදී ගංජා අලෙවි කළ පියෙකු සහ පුත්‍රයෙකු මෙලෙස අත්අඩංගුවට ගෙන තිබෙනවා. පසුව සැකකරුවන්ගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී ඔවුන්ට ගංජා ලබා දෙන ප්‍රධාන ජාවාරම්කරුද උපක්‍රමශීලීව අත්අඩංගුවට ගැනීමට පොලිසිය මෙහෙයුමක් දියත් කළා. එෙහිදී උපාය දූතයෙකු යොදවා එලෙස මද්රව්‍ය ජාවාරමේ නියුතු ප්‍රධාන ආරම්භ කරුද සියඹලාණ්ඩුව පොලිස් අත්අඩංගුවට පත් වූ අතර ඔහු සන්තකයේ තිබී රුපියල් 90,000ක් වටිනා ගංජා කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 798ක් පොලිස් බහරයට පත් වුණා. එම සැකකරු වියලි ගංජා තොගය කූරගම්මන ප්‍රදේශයේ කැලෑවක නුගගසක සූක්ෂම ලෙස සංගවා තිබුණේ මේ ආකාරයෙන්. මෙතර සියඹලාණ්ඩුව පොලිසිය විසින් දියත් කළ තවත් මෙහෙයුමකදී හෙරොයින් මද්‍රව්‍ය සමග සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන ඇති අතර ඔවුන් ප්‍රදේශයේ හෙරොයින් ජාවාරමට සම්බන්ධ පුද්ගලයන් දෙදෙනෙකු බවයි පසුව අනාවරණය වී ඇත්තේ. සැකකරුවන් සන්තකයේ තිබී හෙරොයින් මිලිග්‍රෑම් 3100ක්ද පොලිසිය විසින් සොයාගෙන ඇති අතර සැකකරුවන් සියඹලාණ්ඩුව මහේස්ත්‍රාත් අධිකරණය වෙත අද දින ඉදිරිපත් කිරීමට නියමිත බවයි සියඹලාණ්ඩුව පොලිසිය සඳහන් කළේ. පානදුර පොලිසියේ කොට්ටාස රතවාහන අංශයේ ස්ථාන අධිපතිවරයාට ලද තොරතුරක් මත අදාළුවේම 1:30ට පමණ පානදුර මහවිල මිරිස්වත්ත ප්‍රදේශයේ නිවසක අලෙවි කිරීමට සූදානම් කර තිබූ කේරළ ගංජා ග්‍රෑම් 100යි පැකට් කර තිබූ කේරළ ගංජා පැකට් 10ක් සමග එක් සැකකරුවෙකු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම කේරළ ගංජා තොගයේ වටිනාකම රුපියල් 35,000ක් වන අතර ඔහු සන්තකයේ තිබී කේරළ ගංජා අලෙවි කරමින් උපයාගත මුදල් 116,000ක්ද පොලිස් බහරයට ගෙන තිබෙනවා. මිරිස්වත්ත ටිරෝන් නැමැති මෙම කේරළ ගංජා ජාවාරම්කරු කලකපටන් මෙම ප්‍රදේශයේ කේරළ ගංජා ජාවාරමේ නිරතව තිබෙනවා. අද දින සැකකරු පානදුර මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. සුරාපදු ආඥා පනතේ කොන්දේසි උල්ලංඝනය කරමින් නියමිත කාල සීමාවට පෙර විවෘත කොට රා අලෙවි කළ අනුරාධපුර මාකට් ප්‍රදේශයේ රා තැබෑරුමක් සුරාපදු නිලධාරීන් විසින් වටලා තිබෙනවා. විවෘත කිරීමට අවසර ඇති වේලාවට පැයකමාරකට පමණ පෙර මෙම රා තැබෑරුම විවෘත කර තිබූ අවස්ථාවේදී පොලිසිය විසින් අදාළ තැබෑරුම වැටළු බවයි අපවාර්තාකරු සඳහන් කළේ. එෙහිදී රා ලීටර් 84ක් අලෙවි කොට තිබූ බව පොලිසිය සඳහන් කරන අතර මීට අමතරව දෛනිකව අලෙවි කළ හැකි රා ලීටර් ප්‍රමාණයට වඩා ලීටර් 69ක ප්‍රමාණයක් එම තැබෑරුමේ තිබී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. පොලිසිය රා තැබෑරුම වැටළු අවස්ථාවේදී එහි රා පානය කරමින් සිටි පුද්ගලයන් 11 දෙනෙකු පොලිස් අත්අඩංගුවට පත්ව තිබෙනවා. ගිනිගැනීමට ලක් වූ MT New Diamond නෞකාවේ පිටුපස ප්‍රදේශයේ අභ්‍යන්තර නල පද්ධතියකට සිදු වූ හානියක් හේතුවෙන් එම නල පද්ධතිය විවරයන් දෙකකින් දැවිතෙල් මුහුදට මිශ්‍ර වී තිබෙනවා. කෙසේ නමුත් නාවික හමුදා කිවිඳුම්කරුවන් හානි වූ එම විවරයන් වසා දැමීමට කටයුතු කළ බවයි නාවික හමුදාව ප්‍රකාශ කළේ.
පසුගියදා ගිනි ගැනීමකට ලක් වූ MT New Diamond නෞකාවේ ගින්න සම්පූර්ණයෙන් පාලනය කිරීමට නාවික හමුදාව සහ ගුවන් හමුදාව සමත් වූ අතර මෙවන විට නෞකාව මඩකලපුවට නැගෙනහිරෙන් නාවික සැතපුම් 45ක් වූ ගැඹුරු මුහුදේ රඳවා තිබෙනවා. එලෙස රඳවා තිබෙන MT New Diamond නෞකාවේ ජලයෙන් යට පිහිටි බඳ ප්‍රදේශය පරීක්ෂා කිරීම සඳහා නාවික හමුදා කිමිදුම් කණ්ඩායම විසින් මෙහෙයුමක් දියත් කරනු ලැබුවා. එහිදී නෞකාවේ පිටුපස ප්‍රදේශයේ නෞකාව තුළට මුහුදු ජලය ලබා ගන්නා විවරයන් දෙකකට සම්බන්ධ අභ්‍යන්තර නල පද්ධතිය හානි වී ඇති බවට නාවික හමුදාවට නිරීක්ෂණය වී තිබෙනවා. ඒ අනුව නාවික හමුදා කිමිදුම් කරුවන් මගින් එම හානි සිදු වූ විවර වසා දැමීමට කටයුතු කළ බවත් මෙහිදී නෞකාවේ දකුණු පසින් මුහුදු ජලය ඇතුළට ගන්නා විවරයට සම්බන්ධ හානි වූ අභ්‍යන්තර නල පද්ධතිය තුළින් දැවිතෙල් මිශ්‍රිත ජලය මුහුදට කාන්දු වෙමින් පැවතීම හේතුවෙන් කඩිනමින් එම විවරය සම්පූර්ණයෙන් වසා දැමීමට නාවික හමුදා කිමිදුම් කරුවන් කටයුතු කර තිබෙනවා. තවදුරටත් ශ්‍රී ලංකා නාවික හමුදාව, ශ්‍රී ලංකා වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුව, ඉන්දිය වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුව සහ ඉන්දිය නාවික හමුදාවට අයත නෞකා සහ යාත්‍රා මෙන්ම අනිකුත් පාර්ශවකරුවන්ට අයත ටග් යාත්‍රාද මෙම මෙහෙයුමට සම්බන්ධව සිටිනවා. එමෙන්ම ඉන්දිය වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුවට අයත් ඩෝනිය වර්ගයේ ගුවන් යානයක්ද අවශ්‍යතාවය මත යොදා ගැනීම සඳහා මත්තල ජාත්‍යන්තර ගුවන් තොටුපළේ මේවන විට ස්ථානගත කර තිබෙනවා. යුතුකම ජාතික සංවිධානයේ සුහද හමුවක් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා පදනම් ආයතනයේදී පැවැත්වුණා. රටට එරෙහි පසුගිය ආණ්ඩුවේ මර්ධනකාරී වැඩපිළිවෙලට එරෙහිව 2015 වසරේදී යුතුකම ජාතික සංවිධානය පිහිටවනු ලැබුවා. ව්‍යවස්ථා සංශෝධන රණවිරු දඩයම රාජ්‍ය දෙපළ විකිණීමට ඇතුළු පසුගිය ආණ්ඩුවේ රටට එරෙහි වැඩපිළිවෙලට හඬක් නැගීමට යුතුකම ජාතික සංවිධානය මැදිහත් වුණා. එම වැඩපිළිවෙලට එක් වූවන්ට කෘතගුණ දැක්වීම සඳහා මෙම සුහද හමුව සංවිධානය කර තිබෙනවා. යුතුකම ජාතික සංවිධානයේ සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී ගෙවිඳු කුමාරතුංග, ජාතික සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුප පස්කෝල් යන මහත්වරු ඇතුළු යුතුකම ජාතික සංවිධානයේ නියෝජිතයින් සමග අග්‍රාමාත්‍යවරයා සුහද පිරිසඳරක නිරත වුණා. රාජ්‍ය අමාත්‍යවරුන් වන විදුර වික්‍රමනායක, ලොහන් රත්වත්තේ, ප්‍රියංකර ජයරත්න, පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය චරිත හේරත්, නැගෙනහිර පළාත් ආණ්ඩුකාර අනුරාධා යහම්පත්, ආචාර්ය ගුණදාස අමරසේකර, ජනාධිපති නීතිඥ මනෝහර දසල්ව ඇතුළු මහත්ම මහත්මි රසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. මෙතර මහවැලි කලාප ආශ්‍රිත ඇලවේලි සහ ජනවාස පොදු යටිතල පහසුකම් සංවර්ධන රාජ්‍ය අමාත්‍ය සිරිපාල ගම්ලත් මහතාගේ මෑණියන් වූ අභාවප්‍රාප්ත පණකොඩකේ දොන් දයාවති මැතිනියට අවසන් ගෞරව දැක්වීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඊයේ එක් වුණා. පොළොන්නරුව පළුගස්තමන මොනරතැන්න නිවසට ගිය අග්‍රාමාත්‍යවරයා ඇයට අවසන් ගෞරව දක්වමින් රාජ්‍ය අමාත්‍ය සිරිපාල ගම්ලත් මහතා ඇතුළු පවුලේ සමාජිකයින් සමග ශෝකය බෙදාගත්තා. විශේෂයෙන්ම දරුවන් 9 දෙනෙක්ගේ අම්මා කෙනෙක්. අද මේ යුගයේ හැටියට මේ මාතාව අපි අගය කරන්න ඕන. ජාතියක් වශයෙන් ජාතියක් ගොඩනගන්න ශක්තියක් තියෙන දරු පරපුරක් අපිට දායද කළ දීලා තියෙනවා මේ රටට. සිරිපාල ගම්ලත් මැතිතුමා මේ ප්‍රදේශයේ පන්සල් වලට පමණක් නෙවෙයි පිට පන්සල් වලට විශාල මුදලක් ලබා දෙමින් ඒ පන්සල් ගොඩනගන්න ඔහු ක්‍රියා කරේ මේ මෑණියන්ගේ ආශය නිසා. හැම අවස්ථාවකම මේ රටේ ජනතාව වෙනුවෙන් පෙනී සිටීමෙන් කටයුතු කරන්නට එතුමාට පුළුවන්කම ලැබුණා. ඒ නිසා රටට කරපු සේවය මේ මෑණියන්ට උපහාරයක් වේවා කියලා මම මේ අවස්ථාවේ ප්‍රාර්ථනා කරනවා. මහත් අපහසුතා මැදේ සිය පාරම්පරික කුඹල් කර්මාන්තයේ පවත්වාගෙන යන කුඹල් කර්මාන්තකරුවන් පිරිසක් පිළිබඳ අනුරාධපුරයේ තිරප්පණේ ප්‍රදේශයෙන් අපට වාර්තා වුණා. ආර්යයන් ශ්‍රී ලංකාවට පැමිණෙන කාලවකවානුව වන විටත් මෙරට ජීවත් වූ ස්වදේශීය ජනයා මැටි කර්මාන්තය පිළිබඳ දැන සිටි බව ඉතිහාසය සාක්ෂි දරනවා. දේවානම්පියතිස්ස රජ සමයේ පවා නගර සීමා සලකුණු කිරීමේදී රජු විසින් කුඹල් ජනතාවට මැටි ලබා ගැනීම සඳහා වෙනම ස්ථානයක් වෙන් කර තිබූ බවටද ඓතිහාසික සාහිත්‍ය මූලාශ්‍රයවල සඳහන්. 18 කුලයක ශිල්ප ශ්‍රේණී ශ්‍රී ලංකාවට ආගමනය වීම සමග කුඹල් කර්මාන්තය තවදුරටත් මෙරට පාරම්පරික වෘත්තීන් අතර මුල් බැස ගන්නට පටන් ගත්තා.
ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ සමග මෙරටට පැමිණි කුඹල් ශිල්පීය කුලයෙන් පැවත එන රජරට අනුරාධපුරය තිරප්පණය පණ්ඩිත රඹෑව ගම්මානය මෙරට පාරම්පරික කුඹල් කර්මාන්තේ පිළිබිඹුවක් යයි පැවසුවහොත් එය කිසිසේත්ම අතිශයෝක්තියක් නොවේ මෙම ගම්මානී ජීවත් වන බොහෝ දෙනෙකුගේ ප්‍රධාන ජීවනෝපාය කුඹල් කර්මාන්තයයි වැවකින් කපාගෙන එන මැටි ඇඹරුම් යන්ත්‍ර ආධාරයෙන් අඹරාගෙන පදම් කරගන්න කුඹල් කරුවන් සකපෝරු ආධාරයෙන් වළං නිර්මාණය කර ඒවා වේලාගෙන නැවත අඩිය සකසා පෝරණුවේ පුලුස්සා නිමි භාණ්ඩයක් බවට පත් කරන මෙම ක්‍රියාවලිය මහත් පරිශ්‍රමයකින් කළ යුත්තක් මැටි ගුලියක් සකපෝරුව මත තබා එය මැටි භාණ්ඩයක් බවට පත් කරන ආකාරය ඉතා මනරම් දසුණක් කල පුරුද්දෙන් දැක පුරුද්දෙන් සහ පාරම්පරික පුරුද්දෙන් ඒවා සිදු කරන බවයි මේ අසහාය නිර්මාණකරුවන් පවසන්නේ කෙසේ වෙතත් අදවන විට පඬිත රඹෑවේ කුඹල් කර්මාන්ත ශිල්පීන්ට සිය වෘත්තිය පවත්වාගෙන යාමේදී මහත් අපහසුතාවන්ට මුහුණ දීමට සිදු වී ඇති බවයි ඔවුන් පවසන්නේ ලොකු ලොකු අඩුපාඩු ගොඩාක් තියෙනවා පිළිවෙලකට වළඳක් හදනවා නම් පිළිවෙලකට තනක් තියෙන්න ඕන කියන්නේ නිකන් එපා සසහන ඒකට හරි ණයක් හරි දෙනවා නම් ලොකු දෙයක් කාලයක් යද්දි මැෂින් දාලා මැටි කැපුවා දැන් ඒකත් තහනම් කරලා තියෙන මේ එක එක්කෙනාගේ කීම්වල වලින් දර ප්‍රශ්නෙත් තියෙනවා වනජීවි වලින් හැම එක්කෙනාගේම ප්‍රශ්න අපිට තියෙනවා දැන් මරත් අවුරුදු දැන් 40යි අපිට අවුරුදු 10ක් 15ක් කරද්දි අපිටත් එපා වෙනවා ඉතින් මේ කිසිම සහනයකුත් නැහැ නේද ඉතින් කිසිම රාජ්‍යකින් අපේ අලුත් ජනාධිපතිතුමා හැම හිතලා බලලා අපි තියා උදව්වක් කරන්න ස්වදේශීය ආර්ථිකයේ නැංවීම සඳහා පාරම්පරික කර්මාන්ත නගා සිටුවීමේ අවශ්‍යතාව පිළිබඳ පෙරටත් වඩා මෙරට සමාජ තුල දැඩි කතාබහක් ඇති වී ඇති වකවානුවක තිරප්පණය පණ්ඩිත රඹෑවේ කුඹල් කර්මාන්ත කරුවන්ට සිය වෘත්තිය පවත්වාගෙන යාමට බලධාරීන්ගේ අවධානය යොමු කරවන ලෙසයි ගම්වාසීන් ඉල්ලා සිටින්නේ අපි සියලු දාම කරන්න මේ වලන් රස්සාව මැටි අඹරන එකේ මැටි මෝල්ට අපිට පොයින්ට් එක රුපියල් 100 ගණන් වගේ දෙන්න වෙනවා අපි සමන් ගොඩාක් ගේන්න ටිකක් ගෙන ලඹර ගන්න අපි අඹරන ලෝඩ් එකට රුපියල් 300ක් විතර යනවා දැන් රජයෙන් අපිට පූර්ණ විදුලි සකපෝරුව හම්බලා තියෙනවා අඩුපාඩුවක් තියෙනවා ගෙවල් වලට මේ මඩු නැ වලන් හදා ගන්න වැහි කාලට ඇතනම් මඩුවක් ඕන ඒතර වලන් නමා ගන්න පූර්ණයක් නැ ගමේ පවුල් 100කට ඇතර තමයි විදුලි සකපෝරුව දිලා තියෙන්නේ මහන්සියත් එක්ක බලනකොට අපිට වලන් වලට හරියට පාලන මිලක් නැ ඉතින් තිරප්පණිය පණ්ඩිත රඹෑව ගම්මානේ ජීවත් වෙන මේ මිනිසුන්ගේ අනවරත ජීවන අරගලිය ජය ගැනීම සඳහා බලධාරීන්ගේ අවධානය යොමු වුවහොත් පණ්ඩිත රඹෑවටද හෙට අලුත් ඉරක් පායනු ඇත දහනම වන ව්‍යවස්ථා සංශෝධනයේ කඩිනමින් ඉවත් කිරීම ජාතික අවශ්‍යතාවයක් බව අමාත්‍ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. ඒ පානදුර ප්‍රදේශයේ පැවති රැස්වීමකට එක් වෙමින්. කලේ දෙන්න ඕනේ රට පාලනය කරන්න. ජනාධිපතිරේ පත් කරලා වැඩක් නැහැ. අත් බඳිනවනම් අත් බැඳලා මේ පැත්තට හැරෙන්නත් බෑ. අර පැත්තට හැරෙන්නත් බෑ. කිසිවක් කිරීමට බලයක් නැති කරන ජනාධිපතිවරේ උකට දැවැන්ත වරමක් දීමේ ප්‍රායෝගික ප්‍රයෝජනය ජනාධිපතිවරයෙක් පත් කරන්නේ සදාකල් නෙවෙයිනේ අවුරුදු පහකට ජනාධිපතිවරයාගේ ක්‍රියා පරිපාටිය පිළිබඳ රටේ ජනතාව සෑහීමට පත්වන්නේ නැත්නම් වෙනසක් කරන්න පුළුවන් අවුරුදු පහකේ හැබැයි අර ව්‍යවස්ථා මණ්ඩලයට පත් කරන පුද්ගලයන් අයින් කරන්න බෑ ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට වගේ කියනවා ජනතාවට වගේ කියනවා ඒ නිසා තමයි මේක ජාතික අවශ්‍යතාවයක් හැටියට අපි සලකන්නේ දානවන සංශෝධනයේ ඉවත් වෙනවා හැබැයි ඒක කළා එතනින් අපි නවතින්නේ නැහැ ඒක ඉක්මනට කරන්න ඕනේ ඊට පස්සේ අංග සම්පූර්ණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් අපේ රටේ ජනතාව වෙනුවෙන් අපි සකස් කරා. අවුරුදු 42කට ඉස්සෙල්ලා හදපු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තමයි අද මේ රටේ තියෙන්නේ. 19 වන සංශෝධනය අවශ්‍ය කළා ඒ වෙනුවට 20 වන සංශෝධනය ස්ථාපිත කිරීම මේ රටේ ජනතාවගේ සුභ සිද්ධිය සඳහා අත්‍යවශ්‍ය පියවරක්. එක්සත් ජාතික පක්ෂයේ නැවත ප්‍රතිසංවිධානය කළ හැක්කේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී වජිර අබේවර්ධන මහතාට බව එම පක්ෂයේ වෘත්තීයවේදීන් පවසනවා. ඒ ගාල්ල ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී. දැන් මේ රට පිරිහීගෙන යන විදියට දැන් ඩෝසර් යුගයක් කියන යුගයක මේ රටේ තුන්වැනි සමාජ විප්ලවයක් අවශ්‍යයි. ඒකට අවශ්‍ය වෙන්නේ
DSN නායක ශ්‍රීමතාණන් වගේ රටට ලේ හොලවන්නේ නැතුව නිදහස ගෙන ආපු දූරදර්ශී දර්ශනයක් තියෙන ගොවියන් පද ඇති කළා ලංකාවේ විශේෂත් කරපු නායකයා වගේ නායකයෙක් ඒ වගේ දර්ශනයක් තියෙන කෙනෙක් තමයි වජිර අබේවර්ධන කියන්නේ අපිට අවශ්‍ය වෙන්නේ දීර්ඝකාලීන දර්ශනයක් ඇති රටට ප්‍රයෝජනවත් නායකයෙක් අපේ පක්ෂයටත් රටටත් ඇති කර ගන්නටයි එක්සත් ජාතික පක්ෂයේ ඉතිහාසය බලකොට දැන් එක්සත් ජාතික පක්ෂයේ යටතේ ඉන්න එම දේශපාලඥ අතරින් ඊටම දක්ෂම දේශපාලඥ වජිර අබේවර්ධන මැතිවම පමණයි එක්සත් ජාතික පක්ෂයේ හැර එම හිටපු නායකවරු ජ්‍යෙෂ්ඨ දේශපාලඥවරු අතරින අවස්ථාවේ පවා මෙතුමා පක්ෂය වෙනුවෙන් නාගිතම ආරක්ෂා කරමින් විශාල සටන ගෙනිච්චා එම නිසා අසීරු තත්ත්වයට පත් වී සිටි මේ එක්සත් ජාතික පක්ෂය පරණ තත්ත්වයට ගේන අවශ්‍ය නම් සුදුසු එකම නායකයා වජිර අබේවර්ධන පමණයි ආසන 14000කම ඡන්දි කරපු නායකතුමෙක් තමයි වජිර අබේවර්ධන මැතිතුමා මොකද මුළු ලංකාවම පාලනය කරන්න හැකියාව එතුමට තියෙනවා ඒක අපි අත්දැකීමෙන් දැකලා තියෙනවා ඒ හින්දා මම මේ අවස්ථාවේදී සිළුම වෘත්තීය වේදින් වෙනුවෙන් ඉල්ලා සිටින්නේ අපේ නායක වජිර අබේවර්ධන මැතිතුමා නායකත්වයට පත් කළා ඉදිරියට ලංකාවම හොඳ ලස්සන රටක් බවට පත් කිරීමට ශක්තිය දෙන්න කියන ඒ පුවතත් සමගින් සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය අවසන් අප නැවත ඔබ හමුවන්නේ පස්වරු 6ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න